ආයුබෝවන්, ලයිෆ් චැනල් එකෙන් පොඩ්කාස්ට් වීඩියෝ පෙළක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඒ ප්ලේලිස්ට් එක හදලා තියෙනවා කාලෙක ඉඳන්. ඉතින් ඒකට වීඩියෝ ඉදිරිපත් කරන්න අනිකුත් බැක්ග්‍රවුන්ඩ් එකත් සූදානම් වෙනකන් හිටියේ. ඉතින් ඒ දේවල් එක්ක දැන් ලයිව් ස්ට්‍රීම් එකෙත් ඒ වගේම අව වීඩියෝස් වලත් වීඩියෝ පළ වෙන්න අපි පළ කරන්න පටන් ගත්ත නිසා ඒකත් එක්කම ඊට සමගාමී වෙන මේ පොඩ්කාස්ට් වීඩියෝ ටිකත් අපි ඒ ප්ලේලිස්ට් එකත් අපි පළ කරන්න ආරම්භ කරා. ඉතින් අපි ජීවිතේ ගලාගෙන යනකොට මේ වැදගත් දේවල් වලින් ඔබත් එක්ක බෙදා ගන්න සුදුසු යැයි අපට හැඟෙන දේවල් අපි මේ පොඩ්කාස්ට් එකේ බෙදා ගන්නවා. ඔබේ ජීවිතයට එයින් යම්කිසි අරුතක් එක් කරන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් ඔබට පුළුවන් අපි මේ පොඩ්කාස්ට් එකේ ෂෙයා කරන දේවල් වලින් ඒවා ඔබේ ජීවිතයටත් වටිනාකමක් එක් කරන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් අපි විශ්වාස කරනවා අපිට අපේ අනුදැනුමේ හැටියට මේ පොඩ්කාස්ට් එකෙන් බොහෝ දුරට මේ ජීවිතය කියන සංසිද්ධිය ඇතුලේ අපි හැමෝන්ටම මුහුණ දෙන්න වෙන පොදු ප්‍රස්තුතයන්ට ඒවා ඩිස්ක්‍රයිබ් කරන්න නැත්තම් වර්ණනා විස්තර කරන්න අවශ්‍ය කරන කරුණු කාරණා මේ පොඩ්කාස්ට් එකෙන් අපි ඉදිරිපත් කරනවායි කියලා. ඉතින් ඒවා සමහර විට ඔබටත් වටිනාකමක් ඇති වෙයි කියලා අපි හිතනවා. ඉතින් අන්න ඒ හැම වෙලාවෙම අපේ නිර්මාණ අපි ඉදිරිපත් කරන්නේ එවැනි ඒ මූලික අරමුණු පරමාර්ථ මුල් කරන්. ඉතින් ඒ අනුව අපි හිතනවා මේකත් ඔබ අපේ අනිත් නිර්මාණ වගේම ආදරයෙන් වැළඳ ගනීවි කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට ආයුබෝවන්. බොහොම ස්තුතියි. මම සුරජ් චාමර අපේ ලයිෆ් චැනල් එකෙන්. හැමෝන්ටම ලස්සන දවසක්.